අම්මලා තාත්තලා ඉන්නවා දරුවන්ට කියනවා මේ අරුන් මෙහෙමයි නේ මෙවුන් මෙහෙමයි, ඔවුන්ගේ ගෙවල් වල යන්න එපා, ආශ්‍රය කරන්න එපා. ගොඩක් දෙමව්පියෝ තමයි වෛරය ක්‍රෝධය පතුරන්නේ. දරුවන්ට අප්‍රිය කරවනවා දෙමව්පියෝ. දැන් අපි හිතමුකෝ හොඳ නැත්තන්ට මතක් වෙයි ඈ අපේ අම්මා තාත්තා වයි කියලා. ගෙදර ඉන්නවා කිය. කණ්ඩ දෙන දරුවා, ක්ලිනික් එක යන දරුවා, බෙහෙත් ටික දෙන දරුවා ජීවිතේට ඒ මනුස්සයාගේ හොඳක් කියන්නේ නෑ. අවුරුද්දකට සැරයක් ඔය සරමකුයි චීත් එක්කුයි හැට් එකකුයි සීනි 250කුයි කිරිපිටි පැකට් එක්කුයි අරන් එන. ඔය ඈත ඉඳන් එන කවුරු හරි දරුවෙක් ඉන්නවනම් ලොකු කවුද? අර කොහේවත් ඉඳන් එන මනුස්සයෝ. අර හැමදාම කණ්ඩ බොණ්ඩ දෙන දරුවා දකින්නේ අඩු පාඩුනේ. අවුරුද්දකට දෙපාරක් විතර ආවට පස්සේ ඒ දරුවා ළඟට අරගෙන කියන්නේ මොනවාද? අර මොකක් හරි වෙච්චඅඩුපාඩුවක් කියන්නේ. නෑ නිකන් මම මේ කියනවට හිතන්නකො ඔය කටවල් වලින් කවද්ද හොඳක් කිව්වේ කියලා. ජීවිතේ අධිෂ්ඨාන කරගන්න. ජීවිතේ ප්‍රාර්ථනා කරන්න. මින් මනත කවදාවත් ඔය කටවල් වලින් අනෙකාගේ අගුණ කියන්න එපා. මේවා නම් හදා ගන්න ඕන දේවල් පින්නතුනේ..